ලෝකේ ශක්තිමත්, බුද්ධිමත්, නිරෝගිමත්, ආක්‍රමණශීල ජාතිය වෙන්නේ සිංහල අපි. යමෙක් දිනක අපි ආක්‍රමණය කරා නම් අනිවාර්යෙන් අපි නැවත ඔවුන්ව ආක්‍රමණය කරා. ඒ තමයි පුතේ සිංහලයන්ගේ ස්වභාවය. මගේ ඇඟවල දුවන්නේ අන්නේ ජාන වලින් පැවතගෙන ලෙය. අමතක කරන්න එපා ඒ දේ. ඒ මැරි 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 ඇදෙන ඔය ජානෙට නැවත පණ දෙන්න ඕන පුතේ. අපිට යම් වැඩක් තියෙනවා කරන්නට, ඒ වැඩේ කරන්නට නැවත අපි ලෝකය ආක්‍රමණය කරන්න වෙනවා. ඔබ හිතන්නේ මේ වගේ පුංචි රටක පුංචි අපි කොහොමද ලෝකය ආක්‍රමණය කරන්න කියලා. අමතක කරන්න එපා පුතේ, අපි සිංහලයෝ කියලා.